අඩෝ අත ගානවා බං. කතුර ගේන්න අනේ. ඇල්ලුවත් එක්ක අල්ලන්න පුළුවන් ඌ ඉන්නේ ගලව ගන්නකම්. ගේනවකො කතුරක් ගෙනෙන්කො බං. මුන් ඇත්ත නෑ නෑ මේ අවුලන්නේ. මෙන්න. තවිරු ගෙනෙන් බං. මෝඩයෙක් වගේ. අඩෝ අඩෝ. අයින් යන් තවිරු මේක පේන්නේ. ඔව් එක තැන ඉන්නවා. කතුර තියනවද? ඔව්. අනේ මල්ලිට චාචි චාචි. හරි කැපුවා. හරි කැපුවා. ඔව්. අර උගේ බඩ තුවාලේ අර. වතුර හරි කැපුවා. හරි කැපුවා. ඔව්. අර උගේ බඩ තුවාලේ අර. වතුර ටිකක් ගේ. අයින් යන්න ඕනේ මේක. ඒ බඩවැල් එළියට පැනලා. තුවාල වෙලානේ මට ඒක සනීප කරන්න බෑනේ. බඩවැල් තුවාල වෙලා. බඩවැල් පැනලා. ධෝනි වතුර ටිකක් ගේනවකෝ වතුර ටිකක් ගේනවකෝ. ඔව් මේ බලන්න අනේ පවුනේ. වතුර ටික කරන්. කෝ? මේ මේකට හවු වෙලා හිර වෙලා තියෙන්නේ. කෝ? මේ බලන්න හවු වෙලා තිබිච්ච එක. ඒ ඌ හිටියයි. ඒ එච්චර තද වෙලාද? ඔව් මං හිතන්නේ ඒක පැටලිලා මේ තුවාල වෙන්න ඇති ඌට. පැටිලා වෙන්න ඇති. වතුරක් බොනවද එයා? ඒ හිටපු හැටි නේ වේදනාවට පව් එයා දන්නවනේ ආ කරදර. ඊට පස්සේ මං යාමේ ඔයාට ආදරෙක් දන්නේ නෑ හැමදාම ඇවිත් දන්නේ නෑ මෙහෙට. බිත්තරයක් දුන්නා කියලා හැමදාම බිත්තර ඉඳයි දන්නේ. අම්බෝ. ඇත්තම කියන්නේ. පවුනේ. මේ තමයි පව්. කො මං යාමේ තුවාලේ? හ්ම්? තුවාලේ මට පේන්නේ නෑ. මේ බඩවැල් තුවාල වෙලා. තවිරු බය වෙලා තවිරු බිත්තර නැති වෙයි කියලා හැමදාම බිත්තර ඉල්ලන් ඇවිල්ලා. නෑ තවිරු බය වෙන්න ඇති හැමදාම මෙහෙට එයි. දෙන්න දෙන්න ඕන මල්ලි.